බුදුරජාණන් වහන්සේ එක තැනක දේශනා කරනවා, මහණෙනි, චේතනාවක් පහළ කරලා යම් කර්මයක් රැස් කරාද විපාක නොවිඳා ඒක ප්‍රහාණය කරන වෙනත් ක්‍රමයක් බුදු ඇසින් දකින්නේ නෑ කියලා. ඒකේ තේරුම තමයි යම් කිසි කෙනෙක් චේතනා පහළ කළ කර්මයක් කරොත් එයා සසරේ ඉපදී ඉපදී යනවා නම් එයාට ඒකේ විපාකයක් ගෙවලා අවසන් කරන්න වෙනවාමයි. ඒක සමහරවිට මේ ජීවිතේ මතු නොවෙන්නත් පුළුවන්. ඊළඟ ජීවිතේ මතු නොවෙන්නත් පුළුවන්. එයාගේ පිනේ විපාක බලවත්ව තියෙන තාක්කල් අකුසලේ යටපත් වෙලා තියෙන්න පුළුවන්. පරිසරය ආපු ගමන් ඒවට කියනවා ගති සම්පatti ගති විපත්ති. ඒ පරිසරයත් එක්ක කර්ම විපාක විපාක දෙන්න පටන් ගන්නවා. ඊළඟට සමහර අය ඉන්නවා පින බලවත් වෙනකොට අකුසල යටපත් කරගන්නවා. දැන් අපි ගමු සමහරුන්ට කරදර බාධා එනකොට සාමාන්‍ය සමාජය තුළ මේ ලොකුවට කර්ම විපාක විෂය ගැන කතා නොකෙරුවත් මේ මිනිස්සු ප්‍රායෝගික ජීවිතය තුළ දන්නවා හරියට කරදර එනකොට සමහරු දේවාලයකට හරි කො කේන්දරයක් බලන්න හරි ගිහිල්ලා කියනවා අපල අපල. ඒ නිසා පින්කම් කරන්න. හැබැයි එතනින් යොමු කරන්නේ පින් වලට. බෝධි පූජා හතක් තියන්න කියයි, බලු කපුටු දානයක් හරි දෙන එක මොනවා හරි දාන ආදී පින්කම් සතෙකුට කෑම ටිකක් දුන්නත් ආත්ම 100ක් ආනිසංස ලැබෙන පිනක් කියන. එතකොට නිතර බුදු ගුණ කියනවා, බෝධි පූජා තියනවා, පන්සලට යනවා එනවා. ඒ පින් ගොඩාක් කරනකොට අර අකුසල් වල විපාක ශක්තිය යටපත් වෙලා යනවා. නැති වෙන්නේ නෑ. ඒවා යටපත් වෙනවා. පින බලවත් වෙනවා. ආයි කාලයක් ගිහිල්ලා ආයි මතු වෙන්න පුළුවන්. දැන් අපි ගමු මේ කර්ම විපාක විපාක දෙනකොට දැන් අපි හිතමු කෙනෙක් ඉන්නවා පින්පව් දෙකම කරපු කෙනෙක්. එයාට පින පැත්ත මරණ මංචකේ පින පැත්ත බලවත් වුණොත් මරණ මංචකේ එයා මරණින් මත්තේ උපදිනවා දිව්‍ය ලෝකේ. දෙව්ලොව කියන්නේ අකුසල් විපාක දෙන තැනක් නෙමෙයි. කරපු අකුසල් ටික යටපත් වෙනවා, නැති වෙන්නේ නෑ. යටපත් වෙලා ඉතිරි වෙනවා. කරපු පින් කල්ප ගණන් කරපු පින් වෙන්න පුළුවන්. ඒවා මතුවේවි මතුවේවි දෙව්ලොව විපාක දෙනවා. මොකද එතන තියෙන ගති සම්පත්තිය. පින විපාක දෙන තැනක ඉපදිලා තියෙන. පිනේ විපාක කල්ප ගණන් එහෙ ගෙවනවා. එහෙ පිනේ විපාක ගෙවලා ගෙවලා ඒ පින කාලයක් කල්ප ගාණක් යනකොට පිනේ විපාක ගෙවිලා ගෙවිලා විපාක ශක්තිය අඩු වෙනවා. එතකොට දැන් බලවත් අර යටපත් වෙච්ච අකුසලේ බලවත් වෙනවා. සමහරු දෙව්ලොවින් චුත වෙලා කෙලින්ම නිරේට වැටෙනවා. සමහරු දෙව්ලොවින් චුත වෙලා තිරිසන් අපායට ප්‍රේත ලෝකෙට වැටෙනවා. බැරි වෙලාවත් පිනේ විපාක එහි කාලයක් ගෙවපු කෙනෙක් දෙව්ලොවින් චුත වෙලා මනුස්ස ලෝකෙට එන්න පුළුවන්. එහෙම එනකොට බලවත් වෙලා තියෙන්නේ අර යටපත් වෙච්ච අකුසල් නම් උපදින්නේ බොහොම දුප්පත්ම දුප්පත් තැනක වෙන්න පුළුවන්. ඊළඟට කොච්චර හොඳ කරත් එයාට නිന്ദා අපහාස, බොරු චෝදනා, කරදර, ජීවත් වෙන්න අමාරුයි. මොන හොඳ දේ පටන් ගත්තත් මොකක් හරි ප්‍රශ්න එනවා. හරි කරදර. අර අකුසල් හරියට මතුවෙලා ලෙඩ රෝග, ප්‍රශ්න ඒ ඔක්කොම මතුවෙලා විපාක දෙනවා. හැබැයි ඒක අපිට හොයන්න පුළුවන් මෙහෙම දැන් ඒ කොච්චර කරදර බාධා ආවත් සසරේ පින් කරපු මනසක් තියෙන කෙනාගේ විඥානය තුල සසර පුරුද්ද තියෙනවා. එයා කොච්චර දුප්පත් වුණත් වේලක් කර වේලක් කාලා හරි දන් දෙනවා. ඇයි එයාට සසර පුරුද්ද තියෙන දන් දීලා. කොච්චර කරදර තිබ්බත් කොහොම හරි සිල් ගන්න යනවා. අඩු ගානේ බණ ටිකක් අනුන්ගෙන් ගෙදරක බණ ටිකක් ඇහුණත් ගිහිල්ලා වාඩි වෙලා කොහේ හරි ඉඳන් බණ ටිකක් අහනවා. පින් කරනවා. අර සසර පුරුද්ද. හැබැයි එයා ගැන හරියට දන්නේ නැති කෙනෙක්, එයාගේ සසර ගමන ගැන දන්නේ නැති කෙනෙක් පිටින් මනුස්ස ලෝකෙ දිහා බලනකොට පේන්නේ මෙච්චර හොඳට ඉන්න මනුස්සයාටමනේ ඇයි මේ කරදර? කෝ ඒවැ විපාක? හතර පොයට සීල් ගන්න උපාසකම්මා දන් දෙනවා, කාටවත් කරදරයක් නෑ, ඒ මනුස්සයාටමයි මේ කරදර කියලා. එතකොට මිනිස්සුන්ගේ මනසට නිකන් ඇස් දෙකෙන් බලනකොට පේනවා පිනේ විපාක නෑ වගේ එකක්. පින් කරන මිනිහාටම කරදර වගේ එකක් පේනවා. පේන්නේ අර මනුස්ස ලෝකේ විපාක දෙන අකුසල් ටික පෙවුනට එයා පෙර විඳපු දේවල්, සසරේ ඒවා ගෙවපු හැටි ඒවා පේන්නේ නෑ මිනිස්සුන්ට. ඊළඟට ඔය ගොඩක් මිනිස්සු වරද්ද ගන්න අනිත් පැත්ත තමයි අපි ගමු ඔය පින්පව් දෙකම කරන අය අතරින් අපි ගමු වැඩිපුර අකුසල් කරපු කෙනෙක් ගැන හිතමු. මේ අකුසල් කරපු කෙනා මරණ මංචකේ අකුසල් බලවත් වෙලා නිරේට වැටෙනවා. නිරේට වැටුණාට පස්සේ එයා කරපු පිනුත් තියෙනවා කියලා හිතන්න. නිරේ කියන්නේ පින විපාක දෙන තැනක් නෙමෙයි. එතන ගති විපත්තියක්. එතන තමන් කල්ප ගණන් කරපු අකුසල් මතුවේවි මතුවේවි අකුසල විපාක ගෙවන තැන. ඒ මතුවෙච්ච අකුසලේ විතරක් නෙවෙයි, තව තව සසරේ අකුසල් මතුවේවි අපායේ. සමහරට අපි ගමු අපායේ කල්ප ගණන් අපායේ කියලා. ඒ අපායේ දුක් විඳ විඳ දුක් විඳ විඳ අපායෙන් අපායට වැටි වැටි යනකොට අර අකුසල විපාකවල විපාක ශක්තියත් ගෙවිලා අවසන් වෙනවා. ඒවා අඩු වේගෙන එනකොට කරපු පිනක් මතු වුණොත් ආයි සුගතියකට එනවා. දැන් අපි හිතමු එයා අපායේ කල්ප ගණන් දුක් විඳලා මනුස්ස ලෝකෙට ආවා කියලා පින මතු වෙලා. දැන් එයාගේ අකුසල් එහෙ ගොඩක් ගෙවලා තියෙන්නේ. එයා මනුස්ස ලෝකෙට එන්නේ පිනක් බලවත් වෙලා. උපදින්නෙම සමහරලාට බොහොම පොහොසත් තැනක. පෙනුමෙන් ගත්තත් රත්තරන් පාටයි. බොහොම පෞරුෂවත් බැබලෙනවා. තැනකට ගියාම මිනිස්සුන්ට නිකම්ම නැගිට්ට වෙනවා. මිනිස්සු ගරු කරනවා. කීර්තිය, ප්‍රසිද්ධිය, ප්‍රශංසාව, යාන වාහන, සල්ලි මොන ව්‍යාපාරේ පටන් ගත්තත් බලාගෙන හිටියත් දියුණු වෙනවා. හැබැයි මේ පුද්ගලයාගේ විඤ්ඤාණේ සසර පුරුද්ද තියෙන්නේ කුසලයට නෙමෙයි. කල්ප ගණන් අපායේ ඉඳන් ආපු කෙනෙක්. එතකොට එයාගේ පුරුද්ද තියෙන අකුසලයට. කොච්චර සල්ලි තිබ්බත් කාටවත් උදව්වක් උපකාරයක් කරන්න හිතෙන මෙන්නේ නෑ. දානයක් දෙන්න හිතෙන්නේ නෑ. පිනක් කරන්න හිතෙන්නේ නෑ. පටන් ගත්තොත් පටන් ගන්නෙ මොනවා හරි දුරාචාර ව්‍යාපාරයක්. සල්ලාලකම්, දුස්සීලකම්, ඊළඟට නොයෙක් අපරාධ, මේවා පිරිච්ච ජීවිතයක්. හැබැයි බැබලිලා ඉන්නවා. එතකොට අර මනුස්ස ලෝකේ තියෙන බැබලීමයි ඔය කරන දේවල් ටිකයි විතරක් ඇස් දෙකෙන් දකින මිනිස්සු එයා දිහා බලලා හිතන්නේ බලාපල්ලකො මේ පව්කාරයාට හරියනවනේ හොඳට. කෝ එයාට ඒවැ විපාක. ඔය පව් කරාට ඒවැ විපාකයක් නෑනේ. ඔය හොඳට වැජඹිලා ඉන්නේ පව් කරන උන්ටනේ අද කාලේ හරියන්නේ. අන්න එහෙම හිතනවා. එහෙම හිතන්නේ ඇස් දෙකෙන් පේන ටික විතරක් බලලා. එයාට එයාගේ සංසාර ගමන පේන්නේ නෑ. ඒ නිසා මේ ඇස් දෙකෙන් බලලා කර්මය ගැන, කර්ම විපාක ගැන නිගමන දෙන්න ගියොත් අපි පැටලෙනවා, අපි මිථ්‍යා දෘෂ්ටි වලට වැටෙනවා. ඒ නිසායි බුදුරජාණන් වහන්සේ පෙන්වුවේ කර්ම විපාක අචින්ත්‍යයි. ඊළඟට ඔය ප්‍රශ්නේ ඇහුවේ ගෙවලා අවසන් කරන ක්‍රමය. කර්ම විපාක අවසන් කරන්න තියෙන්නේ එකම මාර්ගයයි. ඒ තමයි ආර්ය අෂ්ටාංගික මාර්ගය. ඒකට බුදුරජාණන් වහන්සේ පෙන්වුවේ කම්ම නිරෝධ ගාමිනී ප්‍රතිපදාව කියලා. අහෝසි කර්ම වෙන්නේ එතනින් විතරයි. ඒ කියන්නේ දැන් අපි ගමු අපි මේ ජීවිතේ කොහොම හරි වීරිය වඩලා සෝවාන් වුණා කියලා. සතර අපායගාමී යම් තාක් කර්ම තිබ්බද ඒ ඔක්කොම අහෝසි වෙනවා. ආත්ම හතකින් එහා උපදින්න යම් තාක් කර්ම තිබ්බද ඒ ඔක්කොම අහෝසි වෙනවා. අන්න අහෝසි වෙලා යන හැටි කර්ම විපාක. එයා මේ ජීවිතේ සකදාගාමී වුණොත් කාම ලෝකෙ එකපාරයි උපදින්නේ. එතනින් එහා විපාක දෙන්න තිබ්බ සියලු කර්ම අහෝසි වෙලා යනවා. එයාට ආයි උපදින්න තැනක් නැතු වෙනකොට විපාක දෙන විදිහක් නෑනේ. එයා මේ ජීවිතේ අනාගාමී වුණොත් කාම ලෝකෙ උපදින්නේ නෑ කියනවා. එතකොට කාම ලෝකෙ විපාක දෙන්න සසරේ යම් තාක් කර්ම තිබ්බද ඒ ඔක්කොම විපාක දෙන්න පරිසරයක් නෑ, අහෝසි වෙනවා. එයා සුද්ධාවාස බඹලොව ඉපදිලා එහි පිරිනිවන් පානවා. මේ ජීවිතේ රහත් වෙච්ච කෙනා පිරිනිවන් පානකන් සමහර කර්ම මතුවේවි විපාක දෙනවා. ඒවට කියනවා ප්‍රවෘත්ති විපාක කියලා. රහතන් වහන්සේලාටත් මතුවෙන විපාක තියෙනවා. හැබැයි පිරිනිවන් පෑවට පස්සේ එතනින් ඉවරයි. ආයි විපාක දෙන්න පරිසරයක් නෑ. ඒ නිසා කර්ම විපාක නැති කරගන්න, අහෝසි කරගන්න තියෙන එකම මාර්ගය ඒවා අහෝසි කර්ම බවට පත් කරගන්න තියෙන ආර්ය අෂ්ටාංගික මාර්ගය තුල විතරයි. ඒ ඇරෙන්න අපි පින් කරනකොට අකුසල් යටපත් වෙනවා මිසක් නැතිවීමක් වෙන්නේ නෑ. කවදා හරි සසරේ අපේ පින ගෙවිලා අවසන් වෙච්ච දවසක අපි සමහරලාට දුගතිය වැටිච්ච වෙලාවක අර යටපත් වෙච්ච එක මතුවෙලා විපාක දෙනවා. ඒ නිසා කර්ම විපාක කියන්නේ අපිට පාලනය කරන්න පුළුවන් දෙයක්වත්.